Hello everyone. From today's lesson, I am going to teach you the way of using the word by in 12 different ways. So do stay with me until the end of the program. කතා කරන විට by කියන වචනය preposition එක පාවිච්චි කරන ආකාර 12ක් උදාහරණ සහිතව කතා කරන්න අද පාඩමෙන් මම බලාපොරොත්තු වෙනවා. ඉතින් සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට පමණයි මේ සියල්ල හොඳින් ඉගෙන ගන්න හැකියාව තියෙන්නේ. Number 1. I go to school by bus. මම ඉස්කෝලේට යනවා බස් එකෙන්. He goes to work by train. ඔහු වැඩට යනවා කෝච්චියෙන්. They went by plane. ඔවුන් ගියේ ප්ලේන් එකෙන්. She came by bike. ඇය ආවේ බයිසිකලයෙන්. හොඳයි. බයික් කියපුවාම ෆුට් සයිකල් එක වෙන්නත් පුළුවන්, මෝටර් බයික් එක වෙන්නත් පුළුවන්. මොකද මේ දෙකටම බයික් කියන වචනේ පාවිච්චි කරනවා. බයික්, bicycle, cycle. බයික්, bicycle, cycle. මෙන්න මේ වචන තුනම මේ දෙක සඳහාම භාවිතා කරනවා. දැන් බලන්න මේ වචනේ ඉස්සරහින් මෝටර් කියන වචනේ යෙදුවොත් මෝටර් බයිසිකල්, මෝටර් බයික්, මෝටර් සයිකල්. මේ වචනේ ඉස්සරහින් ෆුට් යෙදුවොත් ෆුට් බයිසිකල්, ෆුට් බයික්, ෆුට් සයිකල්. එහෙමනම් දැන් තේරෙනවා ඇති බයික්, සයිකල් ඒ වගේම බයිසිකල් කියන වචනය මේ දෙක වෙනුවෙන්ම පොදුවේ භාවිතා කරන්න පුළුවන්. එහි වෙනස පෙන්වන්න තමයි අපි පාපැදිය කියන්නේ ෆුට් මුලට පාවිච්චි කළ යුතුයි. යතුරු පැදිය කියන්නේ මෝටර් කියන වචනේ මුලින් භාවිතා කළ යුතුයි. හොඳයි. මේ වගේ දේවල් ගැන අවබෝධයෙන් ඉන්න. හොඳයි. මේ පළවෙනි කොටසේදී ඕගොල්ලෝ ඉගෙන ගන්නේ මොකක්ද? When we talk about a mode of transport, ප්‍රවාහන මාධ්‍ය අපි කොහොමද ගමන් කරන්නේ කියලා කියන අවස්ථාවේදී අපිට බයි අත්‍යවශ්‍ය වෙනවා. දෙවෙනි අවස්ථාවේ අපි කොහොමද දන්නේදී මොකක්ද? සියලුම පැසිව් වොයිස් වාක්‍යවලදී අපිට ඇතැම් වෙලාවට යොදන්න සිද්ධ වෙනවා by සමග මේ අදාළ ක්‍රියාව කරන පුජ්‍යලයා කවුද කියලා. For an examples, it was built by King Dutugamunu. ඒක හැදුවේ දුටුගැමුණු රජතුමා. He was killed by police. ඔහුව ඝාතනය කළා පොලිසිය විසින්. English is taught by Mr. Pereira. ඉංග්‍රීසි උගන්වනු ලබනවා පෙරේරා මහත්මයා විසින්. Patients are being examined by doctors. රෝගීන්ව පරීක්ෂා කරමින් තිබෙනවා වෛද්‍යවරුන් විසින්. මෙන්න තුන්වෙනි අවස්ථාව. I'm very sorry. I'm very sorry. I did it by mistake. I did it by mistake. මම ඒක කළේ වැරදීමකින්. By mistake. වැරදීමකින්. I got it by chance. I got it by chance. මට ඒක හම්බුනේ chance එකකට. ඒ කියන්නේ අහම්බෙන් සිදුවන අවස්ථාවකදී. සැලසුම් කරන්නේ නැතුව අහම්බෙන් සිද්ධ වුණා කියන අදහස සඳහා තමයි by chance කියලා අපි යොදාගන්නේ. ඒ වගේම වචනයක් තමයි by accident. අහම්බෙන්. It happened by accident. ඒක සිද්ධ වුණා අහම්බෙන්. by accident. වැරදීමකින් අහම්බෙන් වැනි අදහස් ගැනීම සඳහා භාවිතා කරන by mistake, by chance, by accident වැනි අවස්ථාවලදී අපිට මේක පාවිච්චි කරන්නම වෙනවා. Number 4. You can send your application by post. ඔබට එවන්න පුළුවන් ඔබගේ අයදුම් පතය by post. තැපෑලෙන්. තැපෑලෙන්. or by email. එහෙම නැත්නම් ඊමේල් එකක් ලෙස. ඉලෙක්ට්‍රොනික මේල් එකකින් එවන්න පුළුවන්. විද්‍යුත් තැපෑලෙන් එවන්න පුළුවන්. තැපෑලෙන් හෝ විද්‍යුත් තැපෑල මගින් එවන්න පුළුවන් කියලා කියන්නේ. I think you should send it by registered post. මම හිතන්නේ ඔයා ඒක යැවිය යුතුයි ලියාපදිංචි තැපෑලෙන්. එහෙමනම් තැපෑලෙන්, විද්‍යුත් තැපෑලෙන්, ලියාපදිංචි තැපෑලෙන් වැනි අදහස් ප්‍රකාශ කිරීමේදී අපිට
by අත්‍යවශ්‍ය වෙනවා. May I sit by you? මම ඔබ ළඟින් වාඩි වෙන්නද? මම ඔයා ළඟින් වාඩි වෙන්නද? අසලින් ළඟින් යන අර්ථය සඳහාද by භාවිතා කරනවා. එවැනි අවස්ථා කිහිපයක් තමයි මේ. May I sit by you? මම ඔබ ළඟින් වාඩි වෙන්නද? මට ඔබ ළඟින් වාඩි වෙන්න අවසරද? Their house is by the main road. ඔවුන්ගේ නිවස තියෙනවා ප්‍රධාන පාර අසල. By the main road. We'd love to live by the sea. We would love to live. අපි හරි ආසයි ජීවත් වෙන්නට by the sea. මුහුද අසල. මුහුද අසල. මේ ෆ්‍රේස් එකේ the ඉවත් කළොත් මොකක්ද අර්ථය? by sea. by sea කියන්නේ මුහුදින්. We go by sea. අපි යන්නේ මුහුදින්. අපි යන්නේ ගොඩබිමින්. We go by land. අන්න එහෙමනම් the භාවිතා නොකළහොත් we go by sea. අපි යන්නේ මුහුදින්. මුහුදු මාර්ගයෙන් කියන අර්ථයයි එතන තියෙන්නේ. නමුත් the කියන definite article එක යොදා ගත්තාම සිද්ධ වෙන වෙනස තමයි අසල කියන අර්ථය ගෙන දෙනවා. by the sea කියන්නේ මුහුද අසල, මුහුද ළඟ. අපි මුහුද ළඟ ජීවත් වෙන්න හරි කැමතියි. He is standing by the bus. ඔහු හිටගෙන ඉන්නවා බස් එක ළඟ. ඔහු හිටගෙන ඉන්නවා බස් එක ළඟ. දැන් බලන්න මේ උදාහරණේ ද ඉවත් කළොත් by bus. by bus කියන්නේ බස් එකකින්. He goes to work by bus. ඔහු වැඩට යනවා බස් එකකින්. නමුත් අපි මේ විදිහට කිව්වොත් he is standing by the bus. ඔහු හිටගෙන ඉන්නවා බස් එක ළඟ. එමනම් ද ඉවත් කළොත් බස් එකෙන් ගමන් මාධ්‍යයි සඳහන් කරන්නේ by bus. නමුත් by the bus කිව්වොත් බස් එක ළඟ කියන අර්ථය ගෙන දෙනවා. මේ එක වචනයක් අඩු වැඩි වීම නිසා සිද්ධ වෙන ලොකු වෙනස ඔයා හොඳින් අධ්‍යයනය කරන්න ඕනේ. Can I pay by cash? මට මුදලින් ගෙවන්න පුළුවන්ද? සල්ලි වලින් ගෙවන්න පුළුවන්ද? by cash. මුදලින්. I'll pay by check. මම ගෙවන්නම් චෙක් එකකින්. I paid by credit card. මම ගෙව්වා credit card එකෙන්. ඔන්න වෛද්‍යවරයෙක් කියනවා මෙන්න මේ විදිහට රෝගියාට බෙහෙත් දීලා මෙන්න මේ විදිහ උපදේශයක් දෙනවා. Take by two at a time. Take ගන්න by two දෙක බැගින්. එමනම් by කියන පදේ යොදා ගන්නවා බැගින් කියන අර්ථය ගේන්න. Take by two at a time. එකවරකට දෙක බැගින් ගන්න කියන ප්‍රකාශනය ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? Take by two at a time. එකවරකට දෙක බැගින් ගන්න. Take by two after meal. Take by two after meal. ආහාරයෙන් පසුව දෙක බැගින් ගන්න. I did it. I did it. මම ඒක කළා. By myself. මමම විසින්. That means alone. මමම විසින් ඒක කළයි කියන්නේ එතකොට ඒක කරලා තියෙන්නේ තනියෙන්. I did it alone. You can't do it by yourself. ඔයාට ඒක කරන්න බෑ. By yourself ඔබම විසින්. එවත් තනියෙන් කියන අර්ථයයි විතර තියෙන්නේ. එහෙනම් ඔබට ඒක තනියෙන්ම කරන්න බෑ. You can't do it by yourself. That means you can't do it alone. She can't live by herself. ඇයට ජීවත් වෙන්න බෑ ඇයම විසින්. That means alone. She can't live alone. ඇයට ජීවත් වෙන්න බෑ තනිවම. එහෙමනම් මෙවැනි අවස්ථාවලදී number 9. I was shocked by the sad news. I was shocked. මාව කම්පණයටපත් වුණා by the sad news. නරකාරංචිය මගින්. I was delighted. මම ප්‍රමෝදයටපත් වුණා. මම සතුටටපත් වුණා by the happy news. සුභාරංචියෙන් සතුටුදායක ආරංචිය මගින්. I was surprised by the gift. මාව පුදුමයටපත් වුණා තෑග්ගෙන්. Learn to speak little by little. කතා කරන්න ඉගෙන ගන්න ටිකෙන් ටික. Little by little. අන්න එවැනි අවස්ථාවකදී by අත්‍යවශ්‍ය වෙනවා. Little by little
ටිකෙන් ටික. plan to do it. ඒක කරන්න සැලසුම් කරන්න. step by step. පියවරෙන් පියවර. step by step. we are getting old. අපි වයසට යමින් ඉන්නවා. day by day. දවස ගානේ. දවසින් දවස. day by day. pick them up. ඒවා ඇහිඳින්න. pick them up. ඒවා ඇහිඳින්න. one by one. එකින් එක. එකිනෙක. එකින් එක. එමනම් මෙන්න මේ phrases වලදී අපිට by භාවිතා කරන්න අනිවාර්යෙන් සිද්ධ වෙනවා. little by little, ටිකෙන් ටික. step by step, පියවරෙන් පියවර. day by day, දවසින් දවස, දිනෙන් දින. I'll do it by next week. මම ඒක කරන්නම්. I'll do it by next week. ලබන සතිය වන විට. අන්න ඉංග්‍රීසි භාෂාවේ by භාවිතා කරන ඊළඟ අවස්ථාව වන විට. යම් මොහොතක්, යම් වෙලාවක්, යම් දවසක් වන විට කියන අර්ථය ලබා ගැනීම සඳහා අපි by භාවිතා කරනවා. I'll do it by next week. මම ඊළඟ සතිය වෙනකොට ඒක කරන්නම්. She'll come by tomorrow evening. ඇය ඒවි by tomorrow evening. හෙට හවස් වෙනකොට ඇය ඒවි. We are leaving by 8:30 in the morning. අපි පිටත් වෙනවා උදේ 8:30 වන විට. He may have gone home by now. ඔහු ගෙදර ගිහිල්ලා ඇති by now. මේ වන විට. මේ වන විට. එහෙමනම් මේ වන විට උදෑසන 8:30 වන විට, හෙට හැන්දෑව වෙනකොට, ලබන සතිය වෙනකොට, 2025 වන විට, ඔන්න ඔය විදිහට අපි ප්‍රකාශ කිරීමේදී by කියන preposition එක අනිවාර්යයෙන්ම යොදා ගන්න සිද්ධ වෙනවා. අවසාන වශයෙන් මෙන්න මේ විදිහට ඔයාලට කියලා දෙන්නම්. learn to write by writing. learn ඉගෙන ගන්න to write ලියන්නට. ලියන්න ඉගෙන ගන්න by writing ලිවීම මගින්. ලිවීම මගින්. by writing. learn to read by reading. කියවන්න ඉගෙන ගන්න කියවීම මගින්. learn to listen by listening. සවන් දෙන්න ඉගෙන ගන්න සවන් දීම මගින්. එහෙමනම් අවසාන වශයෙන් ඔයාලට කියන්න තියෙන්නේ learn to speak by speaking. learn to speak by speaking. කතා කරන්න ඉගෙන ගන්න කතා කිරීම මගින්. තවත් වටිනා පාඩමකින් හමුවීමේ බලාපොරොත්තුවෙන් මාව වෙන් සමු ගන්නවා. ලයික් කරන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙන සිටින අයට, එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙන සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්, සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙන්න ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගම චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.